Hello guys, welcome to the coding series. ඉතින් අද මම අරගෙන ආවේ remote login ගැන. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොකද්ද මේ remote login කියන්නේ? ඒ වගේම කොහොමද අපි remote log වෙන්නේ සහ remote log වෙන විදිහ ගැන පොඩි demo එකක් මේ වීඩියෝ එකෙන් මම අරගෙන ආවා. ඉතින් තාමත් coding series YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම ගිහලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා notification enable කරගන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි. මොකද්ද මේ remote login කියන්නේ? සරලවම කිව්වොත් remote login කියලා කියන්නේ එක් කම්පියුටර් එකක සිට තවත් කම්පියුටර් එකකට log වෙන එක. හිතන්න ඔයා දැන් සාමාන්‍යයෙන් වැඩ කරන කම්පියුටර් එක තියෙනවා ගාව. ඒ වගේම හිතන්න තව කම්පියුටර් එකක් තියෙනවා ඔයාගේ යාළුවෙක්ගේ ගාව. දැන් මේ යාළුවාට මොකක් හරි ප්‍රශ්නයක් ඇතිලා. එහෙම නැත්නම් එයාට මොකක් හරි කරගන්න එයා දන්නේ නැහැ එයාගේ කම්පියුටර් එකේ. ඉතින් ඔයාට පුළුවන් සරලවම ඔයාගේ කම්පියුටර් එකේ ඉඳලා ඒ යාළුවා කම්පියුටර් එකට ලොග් වෙන්න. දැන් තියෙන තාක්ෂණයත් එක්ක ඔයාට එයාගේ කම්පියුටර් එකේ ස්ක්‍රීන් එක ඔයාගේ කම්පියුටර් එකට ගන්න පුළුවන්. මොකද්ද මේකේ තියෙන වාසිය? වාසිය ගැන කතා කරොත් අංක 1 වාසිය තමයි මේ ගොඩක්ම මේ softwares හදලා තියෙන්නේ අපේ work base කරගෙන. ඒ කියන්නේ ගොඩක් දුරට අපි කම්පැනි එකක වැඩ කරනවා නම් මේ කම්පැනි එකේ ගොඩක් වෙලාවට වැඩ කරන්නේ කම්පියුටර් එකක කියන්නේ මම කියන්නේ කම්පියුටර් බේස් වැඩ කරන කම්පැනිස් වල ගොඩක් දුරට මේ අපිට වැඩ කරන්න වර්ක් කරන්න වෙනම කම්පියුටර් එකක් තියෙනවා. අපේ පෞද්ගලික කම්පියුටර් එකට අමතරව වර්ක් කරන්න වෙනම කම්පියුටර් එකක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපිට පුළුවන් ගෙදර ඉඳලා අපේ ඔෆිස් කම්පියුටර් එකට ලොග් වෙලා රිමෝට් ලොග් වෙලා ඒකේ වර්ක් කරන්න. ඉතින් හැබැයි මේ වර්ක් සම්බන්ධව තියෙන මේ රිමෝට් ලොගින් ඇප්ස් නම් ගොඩක් දුරට තියෙන්නේ කම්පැනි බේස් කරලා. ඒ කියන්නේ කම්පැනි වලට වෙන වෙනම ඇප්ස් තියෙනවා රිමෝට් ලොග් වෙන්න. මොකද හේතුව එයාලට ගොඩක් දුරට මේ වර්කින් කම්පියුටර් එකේ ස්ක්‍රීන් එක අපේ පර්සනල් කම්පියුටර් එකට ගන්න ඕනේ නැහැ. ගොඩක් දුරට තියෙන්නේ එයාලා වැඩ කරන සම්බන්ධව software එකක් open කරගන්න විතරනේ. ඒ වගේ දේවල් වලට ස්ක්‍රීන් එකම අරගන්නේ නැහැ. ගොඩක් දුරට ඒ software එක විතරක් open කරගෙන work කරන විදිහට තමයි යාලා system හදලා තියෙන්නේ. ඉතින් අනිත් වාසීන් තමයි හිතන්න ඔයාගේ යාළුවෙක් ඉන්නවා. එයාට මොකක් හරි දෙයක් කරගන්න අමාරුයි යාගේ කම්පියුටර් එකේ. හිතන්න මොකක් හරි command prompt එක open කරගෙන කෝඩ්ස් ටිකක් ගහන්න ඕන කියලා හිතන්නේ. යාගේ network පොඩි problem එකක් තියෙනවා. ඔයා මේ network ප්‍රශ්නේ විසඳගන්න command prompt එකට ඒ යාළුවාගේ කම්පියුටර් එකේ command prompt එක cmd එක open කරගන්න ඕන ඔයාට. හැබැයි යාළුවා ඉන්නේ කොළඹ, ඔයා ඉන්නේ වෙන කොහේ හරි. එතකොට ඔයාට යාළුවා ගෙදර ගිහිල්ලා මේ කම්පියුටර් එක අරගන්න විදිහක් නැහැ. අන්න ඒ වගේ වෙලාවට ඔයාට use කරන්න පුළුවන් මේ remote login software එකක්. මේ software එක use කරලා ඔයාට ඔයාගේ කම්පියුටර් එකේදී යාළුවාගේ කම්පියුටර් එකේ තියෙන cmd එක open කරලා ඔයාට ඒ ප්‍රශ්නේ විසඳන්න පුළුවන්. අනිත් කාරණේ තමයි අනිත් වැදගත් වෙන වාසිය තමයි ඔයාලා සාමාන්‍යයෙන් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයා group project එකක් කරනවා නම් මේ අවස්ථාවේදී ඔයාලට එකතු වෙලා වැඩ කරන්න වෙනවා. හිතන්න ඔයාලට එකතු වෙන්න බැරි අවස්ථාවක නම් ඔයාලට ඉන්නේ. මේ වගේ වෙලාවට ඔයාලා කරන්නේ සාමාන්‍යයෙන් Google Doc එක කට්ටිය සෙට් වෙලා වැඩ කරන එක. ඉතින් හිතන්න ඔයාලා කරන්න ඩොකියුමන්ට් සම්බන්ධව දෙයක් නෙමෙයි නම් හිතන්න ඔයාලා කරන්නේ මොකක් හරි software එකක් හදන එකක් නම් එහෙමත් නැත්නම් වෙබ්සයිට් එක ඩිසයින් කරන එකක් නම් මේක කරන්නේ එක ලැප් එකක නම් ඔයාලා කට්ටියට පුළුවන් රිමෝට් ලොගින් වෙන්න ඒ අදාළ කෙනාගේ ලැප් එකට. එතකොට ඔයාටත් ඒ අතරතුර උදව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවට උපදෙස් පවා දෙන්න පුළුවන්. ඉතින් රිමෝට් ලොගින් වල මෙන්න මේ වගේ වාසි ගොඩක් තියෙනවා. මේ වාසි ගැන කතා කරන්න ගියොත් අපේ වීඩියෝ එක තව දිග් වෙන එක විතරයි වෙන්නේ. ඉතින් සරලව මේ software එකක් install කරගත්තට පස්සේ ඔයාලට තේරෙන්නේ මේකෙන් ගන්න පුළුවන් වාසි ටික, ඒ වගේම මේකෙන් කරන්න පුළුවන් වැඩ ටික. ඉතින් අපි යමු අපේ ඊළඟ ප්‍රශ්නයට. ඒ තමයි කොහොමද අපි remote login වෙන්නේ? මේකට softwares කිහිපයක්ම තියෙනවා. මම recommend කරන softwares දෙකක් තියෙනවා. ඒ තමා
TeamViewer කියන software එකයි Cisco AnyDesk කියන software එක. මෙන්න මේ softwares දෙක මම recommend කරන්න හේතුව තමයි මේ දෙකෙන්ම ගොඩක් user friendly interface එකක් තමයි දෙන්නේ. කියන්නේ අනිත් computer එකේ screen එක තමයි ඔයාගේ computer එකට දෙන්නේ. මම මේ softwares recommend කරන්න හේතුව තමයි මේ දෙකේම security එක හොඳයි. security එක අතින් ගොඩක් හොඳයි. ඒ කියන්නේ හිතන්න දැන් ඔයාගේ ලැප් එකෙන් යාළුවගේ ලැප් එකට ලොග් වෙනවා. මේ අවස්ථාවේදී ඔයා ලොග් වෙනවා කියලා යාළුවා දැනගන්න. මොකද යාළුවගේ software එක ඒ කියන්නේ දැන් TeamViewer තියෙනවා ඔයාගේ computer එකේ යාළුවගේ computer එකේ TeamViewer තියෙනවා නම් ඔයාට TeamViewer open කරගෙන යාළුවාට TeamViewer open කරගෙන යාළුවගේ password එක ඔයාගේ TeamViewer එකේ ගහන්න ඕන. මේ password එක ගැහුවට පස්සේ තමයි ඔයාට ඒ computer එකට log වෙන්න පුළුවන්. ඒ log වෙන අවස්ථාවේදී එයාගේ software එක එහෙම නැත්නම් යාළුවගේ lap එකේ software එක පැත්තකින් open වෙලා තියෙනවා. ඒකෙන් දැනගන්න පුළුවන් කවුරු හරි යාගේ computer එකට log වෙලා තියෙන්නේ කියලා. ඉතින් security අතින් හොඳම software එක විදිහට මම දකින්නේ මේ TeamViewer කියන එක. AnyDesk එකත් හොඳයි. AnyDesk එකේ තියෙන ප්‍රශ්නේ තමයි එකවරක් password එක ගැහුවට පස්සේ ආයෙ password එක ගහන්න ඕනේ. ඕන අවස්ථාවකදී log වෙන්න පුළුවන්. හැබැයි log වෙද්දී අරයට අනිත් ලැප් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්න ඕන. ඒ වගේම එයාට තේරෙනවා log වුණා කියලා. එයාගේ කම්පියුටර් එකට ඒක ඕනම අවස්ථාවක තේරෙනවා වෙන කෙනෙක් log වුණා කියලා. ඉතින් හරි අපි බලමු තවත් මොනවාද softwares තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ window එකකින් ඔයාලට බලා ගන්න පුළුවන් remote login softwares කිහිපයක්ම මේක දිහලා කැටගරයිස් කරලා තියෙනවා ගොඩාක් softwares. TeamViewer එකට first place දීලා තියෙනවා. AnyDesk එකට second place දීලා තියෙනවා. ඉතින් තවත් ගොඩාක් softwares ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ මෙන්න මේ TeamViewer කියන software එක. ඉතින් ඔයාලා TeamViewer download කරගන්න ඕන නම් simply Google එකට ගිහිල්ලා ඉවරලා type කරන්න TeamViewer for Windows කියලා ඔයාලට තියෙන version එකට ඔයාලට ගන්න පුළුවන් වෙයි. ඉතින් මම මේ website එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්න. එතකොට ලේසින් ඔයාලට මේ software එක access කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා Google එකට ගිහිල්ලා search කරොත් මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ TeamViewer for Windows කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙතනදී ඔයාලගේ PC එකේ version එකට ගැලපෙන version එක download කරගන්න. ඒ කියන්නේ ඔයාලා තියෙන 64ද 32ද කියලා මේක ඔයාලා බලා ගන්න දන්නේ නැත්නම් ඔයාලා computer එකේ properties වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි ඔයාලගේ තියෙන්නේ මොන version එකද කියලා. ඉතින් system type කියන එකේදී 64 bit operating system කියලා මගේ තියෙනවා. මේ විදිහට ඔයාලගේ operating system එකත් මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ version එකට අනුව ගැලපෙන version එක මෙතනින් download කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ගොඩක් TeamViewer ලගේ ගොඩක් softwares එයාලා දීලා තියෙනවා. මේ ගැනත් විස්තර වලට ඇතුළට ගිහලා කියවලා බලන්න පුළුවන්. ඉතින් Windows නෙමෙයි නම් ඔයා use කරන්නේ මෙතනින් අනිත් OS වලටත් තියෙන softwares බලා ගන්න පුළුවන්. මොකද මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් Android කියලා option එකකුත්. ඒ කියන්නේ ඔයාගේ computer එකට ඔයාට phone එකේ ඉඳලත් ඔයාට remote log වෙන්න පුළුවන් TeamViewer use කරලා. ඇත්තටම ගොඩක් success විදියට ඒ වැඩේ කරන්න පුළුවන්. මම use කරලා තියෙනවා මගේ phone එකේ. ඉතින් ඊළඟට software එක install කරන්න තියෙන්නේ simple installation setup එකක්. ඒකේ විදියට path එක දීලා ඉවර වෙලා ඔයාලට ලේසියෙන් install කරගන්න පුළුවන්. ඉතින් TeamViewer application එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ interface එකක්. මෙතනදී ඔයාලට වම් පැත්තෙන් ඔයාගේ account එකට log වෙන්න පුළුවන් අවස්ථාවක් දීලා තියෙනවා. ඇත්තම කිව්වොත් ඒක අවශ්‍ය නැහැ. මෙතනදී options ටික තමයි තියෙන වැදගත් දේවල්. ඔයාලට පුළුවන් email password දීලා customize කරන්න. ඒ වගේම මෙතනදී meeting
ගේන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒකත් ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. අපිට අනිත් අයව කන්ටැක්ට් විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ chat කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් අපිට වැදගත් වෙන්නේ මේ remote control කියන ඔප්ෂන් එක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් UID password කියලා ඔප්ෂන් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි ඔයාගේ ID එක වෙන්නේ. ඒ වගේම මේක තමයි ඔයාගේ password එක වෙන්නේ. එතකොට දැන් හිතන්න මේ ඔයාගේ කම්පියුටර් එකනේ. ඔයාගේ යාළුවා කම්පියුටර් එකෙත් මෙන්න මේ විදිහටම එයාට ID එකක් තියෙනවා, password එකක් තියෙනවා. එතකොට අපි remote log වෙද්දි මෙන්න මෙතන partner ID කියලා තියෙන්නේ. අන්න එතනට යාළුවගේ මෙන්න මේ ID එක තමයි මෙතනට enter කරන්න ඕන. ඊට පස්සේ මෙතන remote control කියලා option එක දීලා මෙතනින් connect වෙන්න පුළුවන්. මෙතනදී තියෙන තවත් වැදගත්ම දේ තමයි හිතන්න ඔයාලා දොරක ඉන්නවා නම් ඔයාලට ලොකු files transfer කරන්න ඕන නම් හිතන්න GB 8 10 මෙන්න මේ වගේ files transfer කරන්න ඕන නම් ඒකට ගොඩක්ම හොඳ option එකක් තමයි මේ TeamViewer කියන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට පාර්ට්නර්ගේ ID එක ගහලා මෙතනින් file transfer කියන option එක දීලා connect වෙන්න ඕන. එතකොට ඔයාලට computer screen දෙක මෙන්න මේ විදිහට දෙපැත්තට පෙන්නනවා. දෙපැත්තට පෙන්වුවාට පස්සේ ඔයාලට තියෙන්නේ සරලව drag and drop කරලා computers දෙකේ file transfer කරන්න. ඉතින් අපි මුලින්ම remote log වෙලා බලමු කොහොම situation එකක්ද අපිට තියෙන්නේ කියලා. හරි. දැන් ඔයාට මේ ස්ක්‍රීන් එකේදී බලා ගන්න පුළුවන් වම් පැත්තෙන් මම වැඩ කරන කම්පියුටර් එක, ඒ කියන්නේ මගේ working computer එක, ඒ වගේම දකුණු පැත්තෙන් මගේ අනිත් කම්පියුටර් එක. ඉතින් ඩෙමෝ එකට යන්න කලින් මම තව වතාවක් කියලා දෙන්නම් මේ TeamViewer use කරන එකේ වාසිය. ඒ කියන්නේ අනිත් remote login softwares වලට වඩා TeamViewer එකේ තියෙන වාසිය මොකක්ද කිව්වොත් අපිට ගොඩක් user friendly interface එකක් අපේ කම්පියුටර් එකට ගන්න පුළුවන්. ඒ වගේම මේ software එක ගොඩක් secured. ඒ කියන්නේ හැම වතාවකදීම ඒ කියන්නේ අපි අනිත් කම්පියුටර් එකට log වෙන හැම වතාවකදීම අනිත් කම්පියුටර් එකේ password එක අපිට ඕන කරනවා. මේ password එක සැරෙන් සැරේට වෙනස් වෙනවා. ඒ නිසා ගොඩක්ම secured software එකක් තමයි මේ TeamViewer කියන්නේ. ඉතින් අපිට අනිත් කම්පියුටර් එකට log වෙන්න නම් අපේ වැඩ කරන කම්පියුටර් එකේදී අපිට ඕන පාර්ට්නර්ගේ ID එක. ඉතින් දකුණු පැත්තේ තියෙන කම්පියුටර් එකෙන් බලා ගන්න පුළුවන් අපිට ඒ කම්පියුටර් එකේ ID එක. ඒ නිසා ඒ ID එක මෙතනදී අපිට type කරන්න වෙනවා. ඉතින් දකුණු පැත්තේ තියෙන කම්පියුටර් එකේ ID එක තමයි 33යි 96යි 69යි 128. මෙන්න මේක තමයි අනිත් කම්පියුටර් එකේ තියෙන ID එක. මම මෙන්න මේ විදිහට අනිත් කම්පියුටර් එකේ ID එක මෙතෙන්ට enter කරලා remote control කියන option එක ටික් කරලා මෙතනින් connect කියන එක ලබා දෙනවා. මෙන්න මේ විදිහට අපේ කම්පියුටර් එක අපි connect කරගත්තට පස්සේ අපිට ඒ කම්පියුටර් එකේ password එක ඉල්ලනවා. මෙන්න මේ විදිහට ඒ password එකත් අපි type කරගන්නවා. මෙන්න මේ විදිහට අපි ඒ කම්පියුටර් එකේ password එකක් type කරගත්තට පස්සේ මෙතනින් login කියන බටන් එක press කරන්න තියෙන්නේ. ඉතින් මේ password එක කොහොමද හොයාගන්නේ කිව්වොත් ඒ කම්පියුටර් එකේ මෙන්න මෙතනින් අපිට ඒ password එක බලා ගන්න පුළුවන්. ID එක වගේම password එක මෙන්න මේ allow remote control කියන option එක යටතේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපි password එක enter කරාට පස්සේ මෙන්න මේ විදිහට log on කියන බටන් එක click කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට අනිත් ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකෙත් මම මේ විදිහටම TeamViewer ඕපන් කරගෙන තියෙන නිසා TeamViewer වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. මම සිම්ප්ලි මේ විදිහට ඒක කට් කරලා දානවා. ඉතින් දැන් අපි ඉන්නේ අනිත් ලැප්ටොප් එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට mouse point එක එහෙම අරන් යද්දි අනිත් කම්පියුටර් එකෙත් mouse point එක එහෙම ගිහිල්ලා තියෙනවා. ඔයාට සරලවම ඒ කම්පියුටර් එකේ ඕනම දෙයක් use කරන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම මෙන්න මේ විදිහට Chrome එක open කරගෙන පෙන්නන්නම්.
දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අනිත් කම්පියුටර් එකේදී අපි Chrome එකට ගිහිල්ලා තියෙනවා අනිත් කම්පියුටර් එකේ YouTube එකට ලොග් වෙන්න ඕන නම් ඔයාලට මෙන්න මේ විදිහට අනිත් කම්පියුටර් එකේදී YouTube එකට ලොග් වෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේ වින්ඩෝ එක ක්ලෝස් කරලා දාන්න. ඉතින් මේකෙදී ඔයාලට අනිත් කම්පියුටර් එකේ සිස්ටම් වලට පවා ලොග් වෙන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මම ඉතින් මේකේ තියෙන විශේෂම කාරණේ තමයි ඔයාලට අනිත් කම්පියුටර් එකේ සිස්ටම් එකට පවා ලොග් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි CMD එකට ලොග් වෙන්න CMD එක ඕපන් කරගන්න හදනවා නම් අපිට CMD එක ඇඩ්මිනිස්ට්‍රේටර් account එකෙන් පවා ඕපන් කරගැනීම හැකියාව මෙතනදී ලබා දීලා තියෙනවා. මෙන්න මේ විදිහට අනිත් කම්පියුටර් එකේ සිස්ටම් එක පවා ඔයාලට access කරන්න පුළුවන්. ඉතින් දැන් CMD එක ඕපන් කරගෙන තියෙන්නේ ඇඩ්මිනිස්ට්‍රේටර් account එකෙන්ම මම මෙතනදී සරල කෝඩ් එකක් යූස් කරලා network details අරගෙන පෙන්නන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අනිත් කම්පියුටර් එකේ network details පවා ඔයාලට access කිරීම හැකියාව තියෙනවා. ඒ කම්පියුටර් එක යූස් කරන IP addresses ඒ වගේම subnet mask එක IPv4 address එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. subnet mask එක default gateway එක මෙන්න මේ වගේ හැමදේම ඔයාලට මෙතනදී access කරන්න පුළුවන්. හිතන්න එයාලගේ කම්පියුටර් එකේ මොකක් හරි trouble shooting වැඩක් ඔයාලට කරන්න තියෙනවා නම් මෙන්න මේ විදිහට මේ software එක use කරලා ඔයාලට ඒ කම්පියුටර් එකට remote log වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන් දන්නවා remote login කියන්නේ මොකද්ද මේ remote login වල තියෙන වාසි. එහෙමත් නැත්නම් remote login වලින් අපිට කරන්න පුළුවන් මොන වගේ දේවල්ද. ඒ වගේම remote login වෙන්න තියෙන softwares මොනවාද, කොහොමද අපි remote login වෙන්නේ කියන කාරණා ටික. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඔයාලා ඉගෙන ගත්තා නම් මතක ඇතුව වීඩියෝ එකට like කරන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මේ විදිහටම වීඩියෝස් ඉස්සරහටත් ඔයාලා බලන්න ඕන නම් ඔයා අනිවාර්යෙන්ම YouTube channel එක subscribe කරන්න. ඉතින් තාමත් coding series YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම YouTube එකට ගිහලා search කරන්න coding series subscribe කරන්න channel එකට. ඒ වගේම එහා පැත්තේ ඉන්න bell icon එක click කරලා අපේ notification enable කරගන්නත් අමතක කරගන්න එපා. මොකද notification enable කරගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ලබා ගන්න පුළුවන්. ඒ notification එක හරහා ඒ වීඩියෝ එක ඉක්මනින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අදට ගිහින් එන්න stay awesome.